බණ අහන එක ලේසි නෑ. බණ අහන එක ලේසි නෑ. බණ අහන එක සංසාරේ ගොඩාක් අමාරුවෙන් ලැබෙන එකක්. බණ අහන එක සංසාරේ නොලැබෙන එකක්. එක එක දේවල් නම් අහන්න පුළුවන්. බණ අහන්න හම්බෙන්නේ නෑ. ධර්මය අහන්න හම්බෙන්නේ නෑ. ලේසි නෑ බණ අහන්න එක. සංසාරේ විශාල පිනක් ඕන බණක් අහන්න. නිකන් බණක් නෙවෙයි, බුදු කෙනෙක්ගේ බණක් අහන්න. බුදු කෙනෙක්ගේ බණක් අහන්න. බුදුරජාණන් වහන්සේ සරණ යන්න විශාල පිනක් ඕන. සීලය පිහිටන්න විශාල පිනක් ඕන. සෑයක් බෝධියක් දකින්න හිත පහද ගන්න පිනක් ඕන. විශාල පිනක් ඕන. ලේසි නෑ.